යෝධනෙක් නිතරම කතා කරන පිළිකාකාරක දේවල් ගැන. මතන මේ පිළිකාකාරක මොනවද කියලා ඔබ දැන් බොහෝ දයක් අඳුරනවත් ඇති. ඒ වගේම මේවලින් බේර සිටීමට ඔබ කටයුතු යොදත් ඇති කියලා මම සිතනවා. මේකේ ප්‍රධානතම පිළිකාකාරකය තමයි දුම්වැටි පානය. දුම්වැටි පානයෙන් 140ක් ගැනි ප්‍රමාණයක් පිළිකා ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව දුම්කොළ ආශ්‍රිතව තියෙන බුලත් විට, මත්පැන්, සමහර ආහාර ද්‍රව්‍ය, සමහර ආහාර ද්‍රව්‍ය වලට මිශ්‍ර වෙලා තියෙන පිළිකාකාරක විෂදේම විසත් පිළිකා ඇති වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි සමහර විස බීජ හෙපටයිටිස් B ඒකෙන් වුණත් අපිට ආරක්ෂාව වී සිටීමට හැකියාවක් තියෙනවා. නමුත් අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබට එලෙස බේරී සිටීමට නොහැකි අදෘශ්‍යමාන වූ පිළිකාකාරකයක් ගැන. ඉතින් ඔබ මා සමග රැඳී සිටින්න මේ වීඩියෝ නරඹන්න. මම පිළිකා ශෛල වෛද්‍ය විශේෂඥ වෛද්‍ය ප්‍රමාණ. අපේ මේ සාකච්ඡාව තවදුරටත් කරගෙන යාමට ප්‍රථම මම ඔබට ආරාධනා කරනවා මගේ කෑන්සින් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න. පහත ඇති රතුපාට බටන් එක press කරලා ඔබ subscribe කිරුවොතින් ඔබට ඉදිරියේදී මා නිකුත් කරන නොයෙකුත් වීඩියෝ පටවලින් ඔබ දැනුවත් වීමට හැකියාවක් ලැබෙනවා. අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන අදෘශ්‍යමාන එමු නැත්නම් අපිට ඇහැට පේන්නේ නැති අපිරකින් ගැලවීමක් නැති පිළිකාකාරක ද්‍රව්‍යයක් කියලා. ඒක තමයි සූර්ය විකිරණ. සූර්ය විකිරණ වලින් අපිට ලැබෙන ප්‍රයෝජන අප්‍රමාණයි. ඒ ගැන කතා කිරීම අද මේ මාතෘකාවට අදාළත් නැහැ. නමුත් එහි අඩංගු යම්කිසි විකිරණ කිහිපයක් තියෙනවා. ඒක අදෘශ්‍යමානයි. ඒ වගේම අපිට ඒකෙන් බේරී සිටීමට හැකියාවකුත් නැහැ. අපිට ඒකෙන් ඇතිවෙන අනිසි ප්‍රතිඵල එහෙම නැත්නම් පිළිකාවල් ගැන අපිට පිළිකාව වැළඳෙනතුරු දැනගැනීමට හැකියාවකුත් නැහැ. අපේ මේ සූර්ය විකිරණ ගත්තොතින් ප්‍රධාන කොටස් හතරකට බෙදන්න පුළුවන්. එහි අඩංගු තරංග ආයාම එහෙම නැත්නම් වේව් ලෙන්ත් එක මත අපිට ඇහැට පෙනෙන එළිය ආලෝකය සාමාන්‍යයෙන් 400 780 අතර වේව් ලෙන්ත් එකකින් තමයි දක්න ලැබෙන්නේ. අපේ එළියට වර්ණයක් නැහැ කියලා කිව්වොත් ඒක වර්ණ හතකින් අඩංගුයි. අපි කුඩා කාලේදී පාසල් අවදීද අපි දන්නවා මේ ආලෝක කිරණයක් ප්‍රිස්මයක් කරා ගියොතින් වර්ණ හතකට බෙදෙනවා කියලා. ඒක තමයි අපි දේදුණක් හැටියට දකින්නේ. එතකොට ඒකේ දම්පාට අඩංගු වෙන්නේ බොහෝ විට තරංග ආයාමයේ අඩු පැත්තට. එහෙම නැත්නම් 400ක් වැනි නැනෝමීටර් තරංග ආයාමකින් වේව් ලෙන්ත් එකකින් තමයි දම්පාට වර්ණකේ අඩංගු වෙන්නේ. දම්පාට වර්ණයකට එහා පැත්තෙන් තවත් අඩු පැත්තර වෙන්න තියෙනවා අල්ට්‍රා වයලට් ලයිට්ස්. එහෙම නැත්නම් අල්ට්‍රා වයලට් කිරණ, පාරජම්බුල කිරණ කියලා අපි හඳුන්වනවා. ඒකටත් වඩා උබ්බෙන් තියෙනවා තවත් අඩු පැත්තට එක්ස් කිරණ, ගැමා කිරණ. එම නිසා මේ දම්පාටට වඩා එහෙම නැත්නම් 400 නැනෝමීටර්ස් කියන වේව් ලෙන්ත් එකට වඩා අඩු වෙන ඒකේ තියෙන විකිරණවල ඇති වෙන අනිසි බලපෑම් ඉතාමත් වැඩි වෙනවා. එතකොට අපේ එළියේ තියෙන යහ කෙළවරේ තියෙන 780ක් නැනෝමීටර් වේව් ලෙන්ත් එකේ අඩංගු වෙන රතුපාට වර්ණකට යහපැත්තේ තියෙන්නේ අපිට ඉන්ෆ්‍රාරෙඩ් ලයිට්ස්. මේ පැත්තට වෙන්න තමයි අපි බොහෝ දුරට මේ තරංග තමයි අපි භාවිත කරන්නේ අපේ ජංගම දුරකථන වලට. එහෙම නැත්නම් මයික්‍රෝවේව්ස්, එහෙම නැත්නම් අපි නොයෙකුත් ට්‍රාන්ස්මිටින් වලට. එතකොට ගුවන් විදුලියට, රූපවාහිනියට මේ තරංග මාලා ඔක්කොම අඩංගු වෙන්නේ රතු කිරණ වලට යහපැත්තේ. ඒවල වේව් ලෙන්ත් එක ඉතාමත් වැඩි. එතකොට රතු පැත්තට වෙන්න ඒකේ ඇති අනිසි බලපෑම් අඩු වෙගෙන යනවා. දැන් ඔබ හිතනවා ඇති මම ජංගම දුරකථන කිව්වම ජංගම දුරකථන වලින් අපිට පිළිකාවක් ඇති වෙන්න පුළුවන්ද කියලා මතයක් තියෙනව නේද? ඒක ඇත්තද නැද්ද කියලා. YouTube channel එක අවසානයේ නුතුරට ඇඳි සිටින්න මම ඒක ඇත්ත නැද්ද විස්තර කළ දෙන්න. හොඳයි අපි ඊළඟට සාකච්ඡා කරමු අල්ට්‍රා වයලට් එමනන්ද පාරජම්බුල විකිරණ ගැන. මේ පාරජම්බුල විකිරණ මම කිව්වා අපේ එළියේ තියෙන 400ක් නැනෝමීටර් කියන එහෙම නැත්නම් දම්පාට වර්ණකේ අඩංගු වේව් ලෙන්ත් එකට අඩු පැත්තට තමයි මේක දක්න ලැබෙන්නේ. මේව පාරජම්බුල විකිරණ කොටස් තුනකට බෙදන්න පුළුවන්. A, B හා C වශයෙන්. A විකිරණයත් බොහෝ දුරට නැනෝමීටර් 400ට කිට්ටුව දක්න ලැබෙන නිසා ඒකේ ඇතිවන හානිකර තත්ත්වය අඩුයි. නමුත් ඊට උබ්බෙන් වේව් ලෙන්ත් එකේ මනන්ද තරංගායමේ අඩු පැත්තර වෙන්න තමයි B විකිරණය දක්න ලැබෙන්නේ. අල්ට්‍රා වයලට් B ඉතාමත් ශරීර අහිතකරයි. වාසනාවකට අල්ට්‍රා වයලට් A කියන විකිරණය තමයි සාමාන්‍යයෙන් හිරුවේලිය වැඩිපුර දක්න ලැබෙන්නේ. 95% කෙනි ප්‍රමාණයම අල්ට්‍රා වයලට් A දක්න ලැබෙනවා. අල්ට්‍රා වයලට් B තමයි සාමාන්‍යයෙන් ශරීරයට අහිතකර පිළිකාකාරක වන්නේ.
මෙම අල්ට්‍රාවයලට් බී පතිත වෙන විටත් සාමාන්‍යයෙන් අපේ වායුගෝලයේ තියෙන ඕසෝන් ස්තරයට හැකියාවක් තියෙනවා එම අල්ට්‍රාවයලට් බී කියන විකිරණ අවශෝෂණය කර ගැනීමට. යම්කිසි ආකාරයට මේ ඕසෝන් ස්තරය පළදු වී තියෙනවා නම් එවැනි පළාත්වලට උදාහරණයක් වශයෙන් ඔස්ට්‍රේලියාව, නවසීලන්තය වැනි රටවල්වලට අල්ට්‍රාවයලට් බී කියන විකිරණ පතිත වීම ඉතාමත් වැඩි. සාමාන්‍යයෙන් 80% වැනි ප්‍රමාණයක් පොළොව මතට පතිත වෙන්න පුළුවන්. බොහෝ විට උස් පළාත්වල එහෙම නැත්නම් බලාකුළු අඩු එහෙම නැත්නම් තුනී බලාකුළු තියෙන විට අල්ට්‍රාවයලට් බී කියන විකිරණය ශරීර මත පතිත වීම ඉතාමත් වැඩි. ඒක විතරක් නෙවෙයි අපි සාමාන්‍යයෙන් ගොඩනැගිල්ලක් ඇතුළට වෙලා එහෙම නැත්නම් හෙවණේ සිටියත් සමහරවිට මේ අල්ට්‍රාවයලට් බී කියන විකිරණයට හැකියාවක් තියෙනවා අනිකුත් ගොඩනැගිලිවල පතිත වෙලා පරාවර්තනය වී අපේ ශරීරයට අහිතකර දේ ඇති කරන්නේ. ඒක විතරක් නෙවෙයි සමහරවිට ජනේලයෙන් එන හිරු එළිය පවා මේ අල්ට්‍රාවයලට් බී විකිරණ තියෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ අල්ට්‍රාවයලට් බී විකිරණ නිසා අපේ ශරීරය හිතකරන අනිසි බලපෑම මොනවාද පිළිකා මොනවද කියලා. මෙම අල්ට්‍රාවයලට් බී වලට හැකියාව තියෙන්නේ වැඩි කොටම ශරීරයේ හමේ තියෙන සෛලවල ජාන විකෘතිතාවයක් ඇති කරන. මේක අපි දක්න ලැබෙන බහුලම පිළිකා විශේෂ තමයි මෙලනෝමා කියන පිළිකා විශේෂය. ඒක කළු පැහැති ලපයක් හැටියට තමයි දක්න ලැබෙන්නේ. අපි සමහරවිට අපි හිතනවා මේක උපන් ලපයක් නේ, මේක ගැන අපි කලබල විය යුතු නැහැ කියලා. සමහර විට මේ උපතීදී තිබ්බත් මේ උපන් ලපය ඒක වෙනසක් ඇති වෙනවා නම් ඒක මෙලනෝම එකක් විය හැකියි. ඒක සමහරවිට හිරු එළිය නිසා ඇති වෙන වෙනස් වීමක් වෙන්නත් පුළුවන්. ඉතින් කොහොමද අපි මේක උපන් ලපයක්ද, එහෙම නැත්නම් මේක අලුතෙන් ආපු නිකන් කැලලක්ද, එහෙම නැත්නම් මේක මෙලනෝම කියන හැමේ තියෙන පිළිකාවක්ද කියලා වෙන් කර හඳුනගන්න. සාමාන්‍ය මෙලනෝම එකක් අසමමිතික ස්වරූපයක් ගන්න. එහෙම නැත්නම් මැදින් ඉරක් ඇන්දොතින් ඒකේ එක පැත්තක් සහ අනිත් පැත්ත අතර ස්වරූපයේ වෙනසක් දක්න ලැබේ. ඊට අමතරව අපි මායිම ගත්තොතින් මායිම අක්‍රමානුකූලව තියෙනවනේ, එහෙම නැත්නම් ඉරෙගියුලර් මාජින්ස් තියෙනවනම් ඒක මෙලනෝම එකක් වෙන්න පුළුවන්. ඊට අමතරව ඒකේ ඇති වර්ණකයන් සාමාන්‍යයෙන් තද කළු පැහැතිරෙද්ද අපි දන්නවා උපන් ලප තියෙන්නේ තද කළු පැහැති ලප හැටියට. නමුත් මේ කළු පැහැයේ නොයෙකුත් වර්ණ අඩංගු වෙනවා. අළු පාට, දුඹුරු පාට, තද කළු පාට, ලා කළු පාට, මෙහා පාට නොයෙකුත් වර්ණ අඩංගු නම් ඒකත් මෙලනෝම එකක් විය හැකියි. ඊට අමතරව යම්කිසි හේතුවකින් එතන කසන ගතියක් තියෙනවා නම් තුවාල වී ඒකේ පොතු ගැලවිලා යන ගතියක් තියෙනවා නම් ඒ ඔක්කොම පිළිකාවක ස්වරූපයක් වෙනවා. මෙම මෙලනෝමාස වලට හැකියාවක් තියෙනවා සාමාන්‍යයෙන් කුද්දටි වලට පැතිරීම විතරක් නෙමෙයි සමහරලාට අක්මාව පෙනහල්ල වැනි ස්ථාන වලට පැතිරෙන. ඉතින් මෙලනෝම එකක් සාමාන්‍ය සැත්කමක් කිරීමෙන් ඉවත් කරන්න පුළුවන්. නමුත් යම්කිසි ආකාරයකට මේක දුර අවයවයකට පැතිරිලා තියෙනවා නම් අපිට බොහෝ දුරට කීමෝതെරපි වැනි ඉන්ජෙක්ෂන් වර්ගත් භාවිත කරන්න සිද්ධ වෙන්න පුළුවන්. අපි බලමු තවත් මොනවාද මේ පාරජම්බුල විකිරණ නිසා ඇතිවෙන හැම පිළිකා කියලා. ඒක තමයි බේසල් සෙල් කාසිනෝමාස් කියලා කියන එක. බේසල් සෙල් කාසිනෝමා කියන දේ සාමාන්‍යයෙන් සමේ නොයෙකුත් ස්තර කීපයක් තියෙනවා. ඒකේ යටම තියෙන බේසල් සෙල් කියන ස්තරයෙන් හටගන්නා පිළිකාවක් බේසල් සෙල් කාසිනෝමා කියලා කියනවා. මම මේ අවස්ථාවේදී අවේ නැවත මතක් කරන්න ඕන මෙලනෝම එක හටගන්නේ අපේ මෙලනින් කියන වර්ණකේ අඩංගු මෙලනෝසයිට්ස් වලින් තමයි මෙලනෝමා කියන පිළිකාව හටගන්නේ. ඉතින් නැවතත් අපි බේසල් සෙල් ගැන කතා කරනකොට බේසල් සෙල් කාසිනෝමා කියන එක සාමාන්‍ය මූණ মানে ඇහත් නිකටත් අතර සාන්නික තමයි බොහෝ විට බේසල් සෙල් කාසිනෝමා හටගන්නේ. මේකත් සමහරලාට මෙලනෝමා සමානයි, සමහරට වෙන් කරගන්න අපහසුයි. නමුත් ඒකේ තද කළු ගතියක් දක්න ලැබෙන්නේ නැහැ. මොකද ඊට හේතුව ඒක වර්ණකය අඩංගු සෛල වලින් ආරම්භ වෙන පිළිකාවක් නොවන නිසා. වාසනාවකට මෙම බේසල් සෙල් කාසිනෝමා මෙලනෝමා වගේ පැතිරීමක් දක්න ලැබෙන්නේ. ඒක නිසා අපිට සුළු සැත්කමක් කිරීමෙන් ඒක සුව කරන්න පුළුවන්. සා අවසාන ලෙස පිළිකාවක් දක්න ලැබෙන්නේ ඒක තමයි සමේ හට ගන්නා ස්කේමස් සෙල් කාසිනෝමා. මේක බොහෝ විට තුවාල කෙරෙට තමයි දක්න ලැබෙන්නේ. ඉතින් මේ ආකාරයට නොයෙකුත් හැම ඇති වෙන පිළිකාවන් වලට හේතු වෙන්නේ අල්ට්‍රාවයලට් බී කියන පාරජම්බුල විකිරණය. මෙවැනි පාරජම්බුල විකිරණ કૃතිමව භාවිත කිරීමකුත් දක්න ලැබුණා. මේක හුඟක් දියුණු රටවල්වල තමාගේ හැම තලෙළු කර ගැනීම සඳහා, ටෑන් කර ගැනීම සඳහා કૃතිම හිරු එළියක් සාදාගත් උපකරණ තිබ්බා. මෙම උපකරණ වලින් ඇතිවෙන පිළිකා නිසා මෙම උපකරණ භාවිතාව සම්පූර්ණයෙන්ම තහනම් කරලා තියෙන අතර මේක ලෝක සෞඛ්‍ය සංවිධානයේ ක්ලාස් 1 කාසිනෝජෙනික් උපකරණයක් වශයෙන් හඳුන්වන දෙනවා. ඉතින් අපි තවත් මේ ගැන සාකච්ඡා කරනවා නම් මෙම ආලෝක වර්ණවලියම නැත්නම් මෙම සෝලර් ස්පෙක්ට්‍රම් එකේ තවත්
වේබ්ලෙන්ට් එක අඩුවෙන් අඩුවෙන්න, එහෙම නැත්නම් තරංග ආයම අඩුවෙන් අඩුවෙන් අපි යනවා අධි බල ඇති කිරණ අඩංගු කොටසට. ඒක තමයි අයනයිසින් රේඩියේෂන්. එහෙම නැත්නම් විකිරණශීලී කිරණ අඩංගු කොටසට. මේක හුඟක් වෙලාවට අපි ස්වභාවිකව දක්න ලැබුණත් අපි හුඟක් වෙලාවට કૃතිමවත් මේක නිෂ්පාදනය කරගන්නවා. ඒක අපේ ජීවිතයේ ජීවත් වීම සඳහාත් අපේ ලයිෆ්ස්ටයිල් චේන්ජස් නිසාත් සමහරවිට අපේ අවශ්‍ය කරන ශක්ති බලාගාරයක් හැටියට ශක්ති නිෂ්පාදනය කිරීමක් හැටියටත් භාවිතා කරන නිසා. අපි මේක ස්වභාවිකව දක්න ලැබෙනවා අපි වායුගෝලෙත් තියෙනවා, ඊට අමතරව පසේ අඩංගු වෙලා තියෙනවා, සමහරවිට අපි භාවිතා කරන ජලයේ එවැනි දේවල්වලත් යම්කිසි අන්දමකට මෙවැනි විකිරණශීලී දේවල් අඩංගුව පවතිනවා. අපිට වැදගත් වෙන්නේ වැඩිකොටම අපි මේක કૃතිමව අපි මොකටද මේක ලබා ගන්න කියන එක තීරුම් ගන්න. ඒක තමයි අපි કૃතිමව ලබා ගැනීමට පෙළඹෙන්නේ උඟක් කළාට ඒක ශක්ති නිෂ්පාදනය කිරීම සඳහා, න්‍යෂ්ටික බලාගාර සාදා ගැනීම සඳහා මෙවැනි විකිරණශීලී දේවල් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි භාවිතා කරන වෛද්‍ය විද්‍යාවේ. ඒ වෛද්‍ය විද්‍යාව මොකක්ද? එක්ස් කිරණ වශයෙන්, එහෙම නැත්නම් සීටී කිරණ වශයෙන් අපි භාවිතා කරනවා. ඊට අමතරව මේ න්‍යෂ්ටික දේවල් භාවිතා කරන තව වෙනම ডিপার্টমেন্টුවක් තියෙනවා, නියුක්ලියර් මෙඩිසින් ডিপার্টমেন্ট කියලා. අපි එවැනි දේවල් භාවිතා කරන්නේ මොයිකොත් ලෙඩ රෝග හඳුනා ගැනීමට. ඉතින් මෙවැනි දෙයක් භාවිතා කරන්න ප්‍රථමව අපි හැම වෙලේම සංසන්දනය කරලා බලන්න ඕන මෙම විකිරණශීලී දේ මේ පුද්ගලයාට ශරීරගත කිරීම සුදුසුද නැත්නම් අපි එකෙන් ලැබෙන ප්‍රයෝජනය වැඩිද කියන එක. ඉතින් ඒකින්ද තමයි අපි CT scan එකක් කරන්න ඉස්සෙල්ලා අපි 3-4 පාරක් කල්පනා කරන්නේ මෙම රෝගියාට CT scan එකක් ඉතාමත් අවශ්‍යද නැද්ද කියලා. මොකද ඒකේ අඩංගු විකිරණශීලතාවය හුඟක් වැඩි. X-ray එකකටත් වඩා වැඩි. මම හිතන්නේ ඔය පරාසය දක්න ලැබෙන අඩුම විකිරණශීලතාවයක් තියෙන කිරණ භාවිතා කිරීමෙන් තමයි මැමෝග්‍රෑම් එහෙම නැත්නම් PUA පරීක්ෂණය කරන්නේ. ඉතින් බොහෝ දෙනෙක් අහන ප්‍රශ්නයක් මගේ මැමෝග්‍රැෆි එකක් කරන එක සුදුසුද කියලා. ඔව් ඒක සුදුසුයි. මොකද අපි යම් කිසි විදියකට මුල් අවස්ථාවේ පවතින පියුරු පිළිකාවක් හොයාගන්න හැකියාවක් ලැබුණොත් මේ මැමෝග්‍රැම් එකේ තියෙන විකිරණශීලීතාවයට වඩා ඒකෙන් ලැබෙන ප්‍රයෝජන ජීවිතය වේරා ගැනීම හැකියාව වැඩි නිසා මැමෝග්‍රැම් එක කිරීම ඉතාමත් සුදුසුයි කියලා මම හිතනවා. නමුත් අපි අහලා තියෙනවා බොහෝ විට මෙවැනි අනතුරුදායක දේවල් සිද්ධ වෙනවා, න්‍යෂ්ටික බලාගාර පුපුරා ගිහලා න්‍යෂ්ටික විකිරණශීලී දේවල් පරිසරයට මුදා හැරිච්ච අවස්ථාවල් අපිට අහන්න ලැබිලා තියෙනවා. යුක්‍රේනයේ චෙර්නොබිල් ඉතාමත් සංදිස්ථානයක් වෙච්ච දෙයක්. මෙම චෙර්නොබිල් නිසා ඇතිවෙච්ච අනිසි බලපෑමක් තමයි තයිරොයිඩ් එකේ කැන්සර්. තයිරොයිඩ් කියන්නේ ඉතාමත් කුඩා ග්‍රන්ථියක්. බෙල්ල ඉදිරිපිට දක්න ලැබෙන අපි අහලා තියෙන වායු ගෙඩි කියලා. මෙම තයිරොයිඩ් ග්‍රන්ථියෙන් ශ්‍රාවය වෙන තයිරොක්සින්, ඒ තයිරොක්සලින් තමයි ප්‍රවෘත්ති ක්‍රියාවලිය සාමාන්‍ය සමබරව පවත්වා ගන්න. මෙම තයිරොයිඩ් ග්‍රන්ථිය පිළිකා ඇතිවීමට හේතුව තමයි විකිරණශීලීතාවය. ඉතාමත් අඩු වයසේදී එහෙම නැත්නම් හුඟක් මහලු වයසේදී තයිරොයිඩ් ග්‍රන්ථිය ගැටිත්තක් අගේ දැනෙන්න ලැබෙනවා නම් ඒක බොහෝ දුරට තයිරොයිඩ් ග්‍රන්ථියේ පිළිකාවක් වෙන්න පුළුවන්. මතක තියාගන්න ශ්‍රී ලංකාවේ තයිරොයිඩ් පිළිකා ක්‍රමක්‍රමයෙන් වැඩි වෙමින් පවතිනවා කියලා. ඊට අමතරව ඇති වෙන පිළිකා ගත්තොතින් ලියුකීමියා වැනි පිළිකා, මුත්‍රාශය පිළිකා, පෙනහළු වල පිළිකා, මහාන්ත්‍රයේ පිළිකා, පියුර වල පිළිකා වැනි නොයෙකුත් පිළිකා අභ්‍යන්තරයේ හටගන්නා පිළිකා වලට හේතුව තමයි මෙම අයනයිසින් රේඩියේෂන්. අපි මෙම වර්ණාවලියේ අපි දැන් පාර ජම්බුල විකිරණත් විකිරණශීලී දේවල් ගැනත් කතා කරුවා. නමුත් අපි එළියේ තියෙන හොඳ කිරණ පැත්තට ගියොතින් රතුපාට කිරණට වඩා ඔබෙන් තියෙන එහෙම නැත්නම් වේව් ලෙන්ත් එක ඉතාමත් අධික වේව් ලෙන්ත් එකක් තියෙන නමුත් ඒවල ශක්තිය අඩු කිරණ විශේෂයකුත් තියෙන අපි ඒවට ඉන්ෆ්‍රා රෙඩ් කිරණ වශයෙන් හඳුනනවා. මෙම ඉන්ෆ්‍රා රෙඩ් කිරණ දක්න ලැබෙන රතුපාට එළියට වඩා එහෙම නැත්නම් නැනෝමීටර් 780ට වඩා වැඩි ප්‍රමාණයකින්. දැන් මෙම ඉන්ෆ්‍රා රෙඩ් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් එහෙම නැත්නම් රේඩියෝ කිරණ එහෙම නැත්නම් රූපවාහිනී කිරණ ඒවා වලින් කොහොමද අපේ ශරීරයට කිසි යම් කිසි බලපෑමක් තියෙනවා. ජංගම දුරකථන සම්බන්ධව බොහෝ දෙනා පරීක්ෂණ පවත්වලා තියෙනවා. ඒකේ නොයෙකුත් මිත්‍යා මත ඇති වෙලා තියෙනවා. ඒ සම්බන්ධව නොයෙකුත් සාකච්ඡා පවත්වලා සම්මන්ත්‍රණ පවත්වලා මේක ඇත්ත නැත්ත සොයා බලලා තියෙනවා. නමුත් අද වෙනකන් ලෝකේ පවත්වලා තියෙන සෑම පරීක්ෂණයකින්ම ඊට වඩා ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් නිර්දේශ කරලා තියෙන්නේ එම නැත්නම් අනුමතයක් දීලා තියෙනවා දැන් ජංගම දුරකථන වලින් පිළිකාවක් ඇතිවීම සනාථ වී නොමැති බව. නමුත් ඉදිරියේදී
5G, 6G, 7G වැනි නොයෙකුත් තාක්ෂණ දියුණුවක් දක්නට ලැබෙන්න පුළුවන්. එවැනි අවස්ථාවකදී ඒකින් අනිසි බලපෑමක් ඇති වෙයිද කියලා තාම කිව නොහැකි. වැඩිකොටම දැන් 5G ඇවිල්ලා තියෙනවා. 5G වලින් ඒකෙත් නොයෙකුත් මිත්‍යා මත ඇති කරලා තියෙනවා. 5G වලින් නම් අනිවාර්යයෙන්ම පිළිකාවක් ඇති වෙන්න පුළුවන් කියලා. නමුත් ඒකත් තාම ස්ථිර වෙලා නැහැ. මගේ මේ වීඩියෝ බලලා කෙනෙක් මගෙන් ප්‍රශ්නයක් ඇහුවා. එයාගේ උගුරේ පිළිකාවක් හටගෙන තියෙනවා. ඒ පිළිකාවට හේතුව එයා නිතරම මයික්‍රෝවේව් උඳුන් භාවිත කරන කෑම පිසීම සඳහා. ඒක නිසාද කියලා නෑ. මයික්‍රෝවේව් එකේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණ වෙනස්. ඒකේ ඇති වෙන්නේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් වලදී ඇති වෙන්නේ කම්පනයක්. ඒ කම්පනය නිසා ඒ ආහාර ලඩංගු වතුර එහෙම නැත්නම් H2O වංචු කම්පණය වීමෙන් එම ආහාර රත් වීමක් පමණයි දක්න ලැබෙන්නේ. ඒ වගේම හොයාගෙන තියෙනවා බේකින් කිසිම විකිරණශීලීතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම මයික්‍රෝවේව් භාවිත කිරීමෙන් කිසිම පිළිකාවක් ඇති වෙන්නේ නැහැ කියලා. ඉතින් මම හිතනවා මම අද බොහෝ දේවල් සාකච්ඡා කරුවා. නමුත් මේ සාකච්ඡාවේදී මම සාකච්ඡා නොකරපු යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔබට ඒක ඉදිරිපත් කරන්න පුළුවන්. මම නැවතත් ඔබට ආරාධනා කරනවා මගේ මේ Cancer in Sri Lanka YouTube channel එක subscribe කරන්න. ඒකේ මම ඉදිරිමත් කරන්න මම තව ඉදිරියේදී ඔබට නොයෙකුත් මාතෘකා යටතේ පිළිකා සම්බන්ධව සාකච්ඡාවල් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමි. ඉතින් ඔබ සැමට සුබ දවසක් වේවා සහ නිරෝගී සුවයක් ප්‍රාර්ථනා කරමින් මම ඔබෙන් සමුගන්නවා. අයිබෝවන්.